मगे बस की कलीन वेडकुट पीएनला कोल वहा मेतन वेटिल इनवा अंपार मुलास्थान पोलिसियट मेम दुरकतन अमुतुम लबुनी पसुगे इरिदा उदसन अटाई पनस अटटाई तुरतुर लद वहाम पोलिस कंडाय मक कोंड वटुवान वेवी इस्मत्त बला पिटातुना पोलिस स्थाने सिट मीटर पहाक पमन दुरीन पिहिटी मेम स्थानेट लंगा वीम संधा पोलिसियट गत उये विनाडी पहाकट आसन काल्या पोलिसी यान विट दुरकतन अमतुम दुन पुद्गलयाद अवट वैसियन दहा पालस तेनकु इम स्थानी आसल एक्रोक्वी सिटीनु दाक्नट लबुना दम सहा निल पहती मिश्र सारियकिन सरसुनु तरुणियाक त्रिरोध रत्याक असले वेटी सिटी ऐगे उडुकाय रुद्रियन तेत्वी तिबुना वेटी सिटीन स्थानी तनकोल बिस्सद रक्त वरणी दिलिसेनवा ए असल तरुणियकु बिम हिंदगिन सिटीनवा ए असल बीम पेरली वस कुप्या तरुणिया मुएद वस तेवरी तिपुना ए असलम रुद्रिय तेवरुनु पिहियाक्त वेटी तिपुना पोलिसिय उगेन यमाक विमसुआ ए नमुत मुनवद किले अन्नाय सर मम मियाट पिहियन एनल वहापिवा मट वेन करन दियाक तिपुने नह सर ओहु एसे पिलितुरु सेपिवा पोलिसिय मुलिन्म कले वस पाने कर सिरिन तरुणिया रोहल कत किरीमट अवश्य पिवर गेनिमाई ओहु रोहल टेवा परीक्षण कट्यूतु आलंबकल पोलिसिय अंपार महिस्त्रात्वर्या केंदवीमट पीवर गत्ता गहतनी ऊ तरुणिय कौरुंदाय सोया बेली मेदी पोलिसियट दनंगन्नट लबुने अय वेरं कैटगोड सेनागम अंक विसिनमेन हतलिस हत दरन लिपिनी पदिच्चुव सिटी पासल गुरुवर्येक ऊ हेट्टियाराच्चिगे लीना हेट्टियाराच्चि नेमति तिस हेवरदी तरुणियक बवाय दुप्पत पौलक उपन अय पौले वेडिमलाय ऐगे नगनीय यापनीय विश्वविद्यालय नीति उपाध्या हदरणवा एक सहोदर्यक गुरुवर्या अय विवाह वी सिटिनवा एक मल्लिकेनकु पासल अध्यापने लबन अतर अनेक मल्लिया बाधिताय मे पौले बर करटगत गुरुवर्य लीना विवाहयद कल्दमा पौलट युतुकम इटुकरमिन सिटिया वेरं कैटगोड विद्यालय सेवये निरतव अय उपाधिधारणिया एलिसम टिक कलाक विश्वविद्यालय सहकार कथिकाचार्य वर्यासद सेवेकर तिबनवा दनट पश्चात उपाधि संधा इगनीम काट्युतुवलिदे सिटिनवा अय मेलिस गहातनेट लाक्वतिबुने अंपार कावंतिस विद्यालय एदिन उदयसन पेवेतन पश्चात उपाधि पौद्गलिक पंतियकट सहभागीवीम संधा निवसिन पिटवगिय पसुवाय अयगे गहातकया ऊ हट्टु गेदर भंडार तिस हतर हेवृदी अविवाहक तरुणे मेद महानुवर हेनगम अंक विसि हातरेन एकलिपिने पदिंची ओहु कलक पौद्गलिक बसरत कोंदुस्तरवरे कुलिस रक्यावीन निर्तव सिटिया मीट टिक कलकट इहतदी एम रक्यावीन इवत्तु ओहु सिय गम पलातवन मेद महानुवर प्रदेशी होटले कोकिय कुलिस रक्याव स्वागत्ता ईट अमतरव त्रिरोधरत्यक मिलदी गत ओहु विवेक तिबेन अवस्थावलदी त्रिरोधरत रियदुरु कुलिस रक्यावीन निर्त उना ඇය වැටි සිටියේ ඔහුට අයත් ත්‍රිරෝද රත්‍ය අසලයි මේ අතර රෝහල් ගත කළ බණ්ඩාර ප්‍රතිකාර ලබන අතරතුරේදී මහේස්ත්‍රාත් වෙත කරුණු වාර්තා කොට ඔහු අත්අඩංගුවට ගැනීමට පොලිසිය කටයුතු කළා මේ අතර ඝාතනයට ලක් වූ ලීනාගේ සිරුර කපා පැවැත් වූ පශ්චාත් මරණ පරීක්ෂණයේදී හෙළි වූයේ ඇයගේ උරහිස ප්‍රදේශයට එල්ල වූ පිහි පහර තුනක් හේතුවෙන් ඇයි මිය ගිය බවයි එනම් සෙන්ටිමීටර් 13ක් දිග පිහියකින් එල්ල කළ එක් පිහි පහරක් උරහිස්සේ ගෙල ආසන්නයේ සෙන්ටිමීටර් 12ක් ඇතුළට ගිලා බැස තිබෙනවා. එම පහරින් ඇගේ පෙනහළු සිදුරු වී හෘද වස්තුවේ ලේ කපාට කැඩි සිදු වූ අධික රුධිර වහනින් ඇමිය ගොස් ඇති බව අනාවරණය වුණා. රෝහල් ගතව ප්‍රතිකාර ලබන බණ්ඩාරට එතරම් වස පෙවි තිබුණේ නැහැ. එබැවින් ඔහු අසාධ්‍ය තත්වයකට පත් නොතිබුණා. පොලිසිය මෙම ඝාතනය පිළිබඳව ඔහුගෙන් සිදු කළ ප්‍රශ්න කිරීමවලදී ඔහු පවසා සිටියේ බලාපොරොත්තු බිඳ වැටීම් හේතුවෙන් ඇය මරා දැමූ බවයි. ඔහු පැවසූ තොරතුරු වලට අනුව ඔහුට ඇය හමුවන්නේ 2012 වර්ෂයේදී. ඒ ඔහු මොනරාගල අම්පාර පෞද්ගලික බස් රථයක කොන්දොස්තරයෙකු ලෙස රැකියාවේ නිරතව සිටි සමයේදී. එවකට ඇය ස්වේච්ඡා පුහුණු ගුරුවරියක් ඉගිනියාගල පාරේ පිහිටි පොල්වත්ත මහවිද්‍යාලයේ ඇය ඉගෙන්වීම් කටයුතු වල නිරතව සිටියා. ඇයට බොහෝ දිනවලදී පාසල් යාමට එහෙමට හමු වූයේ බණ්ඩාර වැඩ කළ බස් රථයෙන්.
මෙලෙස දිනපතා පාහිම ඇය මෙම බස් රථයේ යන එන අතරතුරේ කොඳුස්තර බණ්ඩාර ඇය හා සුහද වූයේ ඇයද බොහෝ සුහදශීලී නිහතමානී තරුණියක ගුරුවරියකු වූ බැවින් මෙසේ කාලයක් ගෙවී ගියා. ඇයට ගුරු පත්වීම ලැබුණා ඒ ඉගිනියාගල පොලිස් බල ප්‍රදේශයේ පිහිටි කිවුලේගම විද්‍යාලයටයි. මෙවන විට බස් රථයේ කොන්දොස්තර ඇයට කොපමණ හිතවත් වූවාද කිවහොත් බොහෝ දිනවලදී ඔහු ඇයට බසේ අසුනක් පවා වෙන් කරගෙන ආවා. බස් ගාස්තුද අය කළේ නැහැ. 2012ත් 2013ත් අවුරුදුවල එයා මාත් එක්ක හොඳටම හිතවත්ව හිටියා. කිවුලේගම ඉස්කෝලෙට ගියාට පස්සේ එයා දවසක් මගෙන් ඇහුවා ඉස්කෝලේ ට්‍රිප් එකක් යනවා ඒකට මේ බස් එක ගන්න පුළුවන්ද කියලා. මම ඒක කතා කරලා දුන්නා. එදා ඒ ට්‍රිප් එකට එයත් ගියා. මමත් ගියා. ওই විදිහට අපි අතරේ හොඳ හිතවත්කමක් ඇති වුණා. ඒ කාලේ මම එයාට පොඩි පොඩි තෑගි පවා ගෙන දුන්නා. එයා ඒව අරගත්තා. මගේ හිතේ එයා ගැන ලොකු ආදරයක් බැඳීමක් ඇති වෙලා තිබුණේ. ඒත් අපි අතරේ තිබුණේ හිතවත් මිත්‍රකමක් විතරයි. ඒක ආදරයකට හරව ගන්න මම උත්සාහ කළා. ඒත් ටීචර් ඒක තේරුම් ගන්න උත්සාහ කළේ නැහැ. නමුත් මාත් එක්ක තිබුණු හිතවත්කම අතඇරියෙත් නැහැ. මම හිතන්නේ අපි අතරේ තිබුණු හිතවත්කම දැඩි නිසා එයා ඒක නතර කරන්න පුළුවන් කමක් තිබුණේ නැතුව ඇති. මම දෙවතාවක් විතර එයාගෙන් ගෙදරට ගිහින් තිබුණා. ගෙදර අයත් මාත් එක්ක හිතවත්. එයාලත් සමහර වෙලාවට මට ටෙලිෆෝන් කෝල් පවා දෙනවා. ඒත් එයා මගේ හදවත තේරුම් ගන්නට උත්සාහ කළේ නැහැ. ඔය සිද්ධිය වෙච්ච දවසට කලින් දවසේ උදැසන පාන්දරින්ම මම එයාලගේ ගෙදර ගියා. ගිහින් මගේ යෝජනාව මම කිව්වා. මම එයාට ගොඩක් උදව් කළා. මම එයා ගැන බලාපොරොත්තු තියාගෙන ඉන්නේ කියලා මම කිව්වා. ඒ වෙලාවේ ටීචර් පේන්න හිටියේ නැහැ. යාපනය විශ්වවිද්‍යාලයේ ඉගෙන ගත්ත එයාගේ නංගි මගේ ඉස්සරහට ඇවිත් කිව්වා අක්ක ළඟදී බඳිනවා. එයා කෙනෙක්ව බඳින්න පොරොන්දු වෙලා ඉන්නේ. ඔයා අක්කට කරදර කරන්න එපා කියලා. ඒ වෙලාවේ මට හරියට දුක හිතුණා. ඒ එක්කම වගේ ගේ ඇතුලේ ඉඳලා ටීචර් ඉස්සරහට ආවා. ඇවිත් කිව්වා අපි මේක සාකච්ඡා මාර්ගෙන් විසඳ ගමු. ඔයා දැන් යන්න කියලා. මම යන්න ගියා. ඊට පස්සේ එයා මට කෝල් කරලා කිව්වා හෙට ක්ලාස් යන ගමන් මාව හම්බ වෙන්න එන්න කියලා. ওই සිද්ධිය වෙච්ච දවසේ උදේ අපිට උමිදි හම්බ වුණා. හමු වෙලා අපි සාම චෛත්‍ය ළඟට ගිහින් කතා කරමු කියලා එයා කිව්වා. ඒත් මම කිව්වා එතන සෙනඟ ඉන්නවා අපි වෙන තැනකට යමු කියලා. එයා මගේ ත්‍රිවිල් එකට ගොඩ වුණා. අපි කොණ්ඩ වටුවාවන වැව ඉස්මත්ති ගිහින් කතා කළා. අපි ওই විදිහට විනාඩි 25ක් විතර කතා කළා. මම කිව්වා ඔයාට මොන ප්‍රශ්නිය තිබුණත් කමක් නැහැ. මට ඔයාව ඕන. මට ඔයාව නැතිව ඉන්න බෑ. මාව අත්හරින්න එපා කියලා. ඒත් එයා ඒකට කැමති උනේම නැහැ. එයා දිගින් දිගටම මට බෑ කිව්වා. මම එදා ඒ ගමන යද්දි වස කුප්පියකුත් අරගෙනයි ගියේ. මම ඒක අරගෙන එයාට කිව්වා ඔයා මට අකමැති නම් මට ජීවත් වෙලා වැඩක් නැහැ. මම මේ වස කුප්පිය බීලා මැරෙනවා. ඔයාම මේක ඇරලා දෙන්න කියලා. මම එයාට වස කුප්පිය දික්කලාම එයා ඒක අරගත්තා. අරගෙන මූඩිය අරින්න උත්සාහ කළා. මූඩිය බෝතලේ කට වටේ කරකුණා. බෝතලේ ඇරුණේ නැහැ. මට ඒ වෙලාවේ හිතුණා මම මෙච්චර කල් ආදරය කරපු කෙනා මේ තරම්ම දරුණු කෙනෙක්ද? මට වහ කුප්පිය ඇරලා දෙන්න තරම් දරුණුද කියලා හිතුණා. මම එයාගේ අතින් වස කුප්පිය අරගෙන කටින් මූඩිය ගැලෙව්වා. ඒ එක්කම ත්‍රිවිල් එකේ තිබුණු පිහිය අරගෙන එයාට ඇනගෙන ඇනගෙන ගියා. එයා වැටුණා. මම බස් එකේ අයියට කෝල් කරලා කිව්වා මම මෙයාට පිහියෙන් ඇන්න මම වස්ස බොනව අයියා පොලිසියත් අරගෙන මෙතනට එන්න කියලා. ඔහු එලෙස පාපොච්චාරණය කළා. මෙම පරීක්ෂණවලදී ඇයගේ පවුලේ අයද පොලිසියට කට උත්තර ලබා දුන්නු අතර සැකකරු ඊට පෙර දින උදේ නිවසට පැමිණි බව ඔවුන් සනාථ කළා. එනම් එදින උදේ පාන්දරින්ම ඇයගේ නිවසට පැමිණි ඔහු ඇය පිළිබඳව තමාගේ සිතේ අදහසක් තිබෙන බව පවසා තිබෙනවා. එය ඇසීමෙන් ඇයගේ පවුලේ අය යම් අසහනකාරී භාවයකට පත් වූ අතර ඔහු සමග වචන හුමාරු කරගෙන තිබුණා. මෙය ඇසී නිවස තුල සිටි ගුරුවරිය පැමිණ දෙපාර්ශ්වයටම අවවාද කර තිබුණා. ඔය වගේ ප්‍රශ්න මේ විදිහට ගහලා විසඳන්නට බෑ. මේවා අපි සාකච්ඡා කරලා විසඳ ගන්නට ඕන. ඔය විදිහට කෑ ගැහුවම නිකන් ලැජ්ජා වෙන එක විතරයි වෙන්නේ. ඒ නිසා අපි මේක කතා කරලා බේරගමු. ඔයා දැන් යන්න. ලිසින් ඇය ඔහු සංසුන් කොට පිටත් කර යවා තිබුණා.
ඊට පසු දින ඇය උදේ 9ට ආරම්භ වන පන්තියට යන අතරතුරේ මොහු හමු වන බව නිවසේ අයට දන්වා තිබුණේ නැහැ. ඇය එලෙස කරන්නට ඇත්තේ ඔහු හමු වන බව කිවහොත් මව්පියන් කලබලව නිසා විය යුතුයි. උගත්කමත් බුද්ධියත් ඇති ගුරුවරියක වූ ඇය මොහු තනිවම හමුවීම සාකච්ඡාවකට ප්‍රශ්න ගොඩින් විසඳා ගැනීමට උත්සාහ කරන්නට ඇති. එලෙසම ඇය ඔහුගේ ප්‍රීරෝද රතයට ගොඩවන්නට ඇත්තේ ඔහු සමග තිබෙන මිතුදම පිළිබඳව විශ්වාසයෙන් විය යුතුයි. ඇය ඔහු කැඳවාගෙන ගිය ස්ථානයට බියක් සැකයක් නොමැතිව යන්නට ඇත්තේද එම විශ්වාසය නිසා විය යුතුයි. ඇය ඔහු වසර කිහිපයක සිටම විශ්වාසවන්ත මිතුරෙකු ලෙස ඇසුරු කළ නිසා විය යුතුයි. වසර ගණනාවක් අවසානයේ තිබූ මිතුදම බිඳ දමමින් ඔහුට අහිමිව යන ප්‍රේමය තවකෙකුට ලබා නොදෙන්නට තරම් සාහසික වූ මෙම පුද්ගලයා මේ කළ අපරාධය පිළිබඳව ඔබ දරන මතය පහතින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ තුළින් ඔබටත් සමාජයටත් යම් පණිවිඩයක් ලැබෙන්නට ඇති කියලා හිතුණනම් මේ වීඩියෝට ලයික් කරන්නටත් අමතක කරන්නට එපා.